ජනතා විමුක්ති පෙරමුණ හා දෙමළ ජාතික සන්ධානය අතර විශේෂ සාකච්ඡාවක් අද දහවල් පැවැතුණා. ඒ ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රධාන කාර්යාලයේදී මෙම සාකච්ඡාවට දෙමළ ජාතික සන්ධානයේ නායක අර සම්බන්තන්, එම්.ඒ. සුමන්තිරන්, ධර්මලිංගම් සිද්ධාර්ථන්, කේ. කෝඩිශ්වරන්, සෙල්වම් අඩේකර නාදන් හා මාවේ සේනන්දරාජා යන පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් එක්ව සිටියා. ජනතා විමුක්ති පෙරමුණ නියෝජනය කරමින් ඊට සහභාගී වුණේ එම පක්ෂයේ නායක අනුර කුමාර දිසානායක, ප්‍රධාන ලේකම් ටිල්පින් සිල්වා සහ දේශපාලන මණ්ඩල සභික කේ.ඩී. ලාල්කාන්ත යන මහත්වරුන්. ජනාධිපති ක්‍රමය වෙනස් කරන්න එකඟයි. විශ්ව පිළිබඳව වෙනස් කරන්න. ඔව්. ඡන්ද ක්‍රමය ගැන ටිකක් සැලකිල්ලක් කරලා ඉදා ජනාධිපතිතුමාගේ අවශ්‍ය කරගෙන තමයි වඩාත් යෝග්‍ය කෙනෙක් වෙන්න පුළුවන් කියලා. ප්‍රතිපත්ති මිනිස්සු. ඒක වෙයි දාස් පරිදි කිව්වා 10 කිව්වා. එයාට දැන් ඉල්ලන්න බැරි හැන්ද දෙක. පිසිරි සංශෝධනයේ පාර්ලිමේන්තු ඉදිරිපත් කරේ සැප්තැම්බර් 5. ඒ නිසා දැන් මේක පාර්ලිමේන්තු විවාදයකට ගන්න පුළුවන් අවස්ථාව මතුවලා තියෙනවා. ඉතින් අපි ඔබතුමාලා හම්බෙන්න අපේක්ෂා කරේ ශ්‍රේෂ්ඨාධිකරණයේ තීරණයක් දීලා තිබෙනවා. මෙකට පාර්ලිමේන්තු තුනින්දක වගේම ජනමත විචාරණයක් අවශ්‍ය වෙනවා. ඒකට අපේ අදහස වෙන්නේ පාර්ලිමේන්තුවේ 225 දෙනා මේක හිද කරනවා වෙනුවට මිලියන 15ක් වන ඡන්දදායකයන්ට සභා ගන්න විචාරණ අවස්ථාව යොමු කරපුවා. ජනතාව තීරණය කරාවි මේක සම්මත කරනවද නැද්ද කියන එක තමයි අපි විනාඩි 45ක පමණ කාලයක් පැවති මාධ්‍යවේදීන්ට විවෘත නොවු සාකච්ඡාවෙන් පසු පක්ෂ නායකින් මාධ්‍යයට අදහස් පළ කළා. කොහොමද අපේ පක්ෂල පක්ෂ දෙකම එකතු වෙලා රටේ වෙනුවෙන් රටේ ජනතාව වෙනුවෙන් කොහොමද බෙර ගන්න පුළුවන් කියලා අපි කතා කරා. ලොකු පක්ෂ දෙකම හරි පාදයට ගේන්න ඕන නම් අපේ පක්ෂ දෙකම එකතු වෙලා බෙර කරන්න ඕන. ඒක අපි ඉදිරි කාලේ කරනවා. විසිරි සංශෝධන පාර්ලිමේන්තුවෙන් පරාද කරනවා නම් කවුරු හරි පරාද කරන්න උත්සාහ කරන්නේ ජනතාවට බයයි. ජනතාවට ජනමත විචාරණ සඳහා අවස්ථාව ලබා දෙන්න කියන ඉල්ලීම අපි අද දෙමළ ජාතික සන්ධානයේ අපේ සහෝදර මන්ත්‍රී කණ්ඩායමත් එක්ක සාකච්ඡා වේදුණා. ප්‍රධානයේ හඳුන්වන දේශපාලන ව්‍යාපාර දෙක ඉතාමත් පිරිහීමකට ලක් වී තිබෙනවා. නව දේශපාලන ප්‍රවණතාවයක අවශ්‍යතාවය තිබෙනවා. ඒ සඳහා ජනතා විමුක්ති පෙරමුණ සහ දෙමළ ජාතික සන්ධානය අතර මේ රටක් මේ රටේ ජනතාවගේ පොදු උන්නතිය වෙනුවෙන් අපිට එක්ව වැඩ කරන්න පුළුවන් ශේෂ්ත්‍ර ගණනාවක් තිබෙනවා. ඒ සියලු ශේෂ්ත්‍රවල එක්ව වැඩ කරන්න සූදානම් බවත් අපි අතර සාකච්ඡාවකදී එකඟතාවයකට ආවා.